ඉතින් මේ ට්‍රිප් එක යන්න මාත් එක්ක එකතු වුණා මගේ හස්බන්ඩ් ඇතුළු අපේ යහළුවෝ කිහිප දෙනෙක්. ඉතින් අපි මුලින්ම සූරියකන්දට යන අතරමඟ අපි අපේ බ්‍රෙක්ෆාස්ට් එක ගන්න නැවැත්තුවා. ඉතින් මේ කාලය අනුව අපිට ඇත්තටම ගොඩක් කඩෙන් කාලා afford කරන්න අමාරුයි. ඒක නිසා අපි ගෙදරින්ම කෑම හදාගෙන ගියා. ඇත්තටම එහෙම යාළුවොත් එක්ක එම කාම් ප්ලේස් එකකට ගිහිල්ලා අපි ගෙදර හදපු කෑම එකක් කනකොට ඒකෙත් අමුතුම ගතියක් තියෙනවා. ඇත්තටම මේ මගේ ෆස්ට් ටයිම් සූරියකන්දට යන ඒරියා එක බලන්න යන. ඉතින් ඇත්තටම කිව්වොත් මේ වගේ ලස්සන තැන් අපේ ලංකාවේ තියෙනවද කියලාත් හිතෙනවා. ඒ තරම්ම හරිම ලස්සන සීනරීස් තමයි අපි දැක්කේ. ඒ වගේම හරිම ක්ලීන්, එයා තියෙන හරිම ලස්සන එන්වයරන්මන්ට් එකක් තියෙන පැත්තක් තමයි සූරියකන්ද කියලා කියන්නේ. ඉතින් අපි ප්‍රී බුකින් එකක් දාලා තමයි ගියේ. ඇත්තටම අපි නැවතිච්ච ප්ලේස් එකත් හරිම ලස්සන තැනක්. ඒකට කියන්නේ සිංහරාජ රෙසිඩන්ස් විලා කියලා. ඉතින් එතනදිත් අපිට ඒ ලැබුණු හොස්පිටෑලිටි එක ඒ හැමදේම හරිම ක්වොලිටි. ඒගොල්ලන්ගේ කෑම ඒ වගේම අපිට දීපු ඒ කියන්නේ බිල්ඩින් එකේ cleanliness everything was really perfect. ඉතින් ඒකත් මේ වෙලාවේදී මතක් කරන්න ඕනේ.
ඇත්තටම කිව්වොත් අපි ගෙවන බිසි ෂෙඩියල්ස් වලින් පොඩ්ඩකට ඈත්වෙලා මෙහෙම යාළුවොත් එක්ක ඒ ගෙවන පොඩි කාලේ වුණත් ඒ කාලේ හරිම සුන්දරයි. ඒ වගේම මතකයන් ගොඩාක් අපේ ජීවිතයට එකතු වෙනවා. ඉතින් අපි සින්දු කිව්වා, ක්‍රිකට් ප්ලේ කරා, ඒ වගේ ගොඩාක් ජොලි වැඩ කරා. ඉතින් ආපහු මේ වගේම වීඩියෝ එකක් මං අරගෙන එන්නම්. එතකන් ඔයගොල්ලෝ හැමෝම පරිස්සමෙන් ඉන්න. See you all. Bye.